Gaming සහ editing වලට MSI Gaming X RTX 4060 Ti review එක. Well, සාදරයෙන් පිළිගන්නවා තවත් interesting video එකකට. ඉතින් අද MSI Gaming X series එකේ RTX 4060 Ti 8GB graphic card එකක් අපිට ලැබිලා තියෙනවා review එකට. ඉතින් මේ ගැන කතා කරන්න කලින් thank you කියලා කියනවා MSI සමාගමට මේ product එක ඔයාලට review එකක් අරගෙන එන්න ලබා දීම සම්බන්ධයෙන්. ඉතින් මේ හරහා ඔයාලට informed purchase එකක් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී විශේෂයෙන්ම MSI products මිලදී ගන්න පුළුවන්. ඔයාගේ නගරයට ආසන්නතම shop එක මොකක්ද කියලා බලා ගන්න පල්ලෙහා description එකේ shop list එකක් දාලා තියෙනවා. මේ දේවල් එක MSI Gaming X brand එකෙන් අපිට ලැබෙන මේ variant එක ගැන අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍යයි. මේ card එක RTX 4060 Ti card එක market එකට Nvidia සමාගම නිකුත් කරද්දී සෑහෙන වෙනස් එහෙම නැත්නම් ආందోලනාත්මක කටයුතු කීපයක්ම සිද්ධ වුණා. පළවෙනිම දේ තමයි මීට කලින් රිලීස් කරලා තිබ්බ RTX 3060 Ti card එකත් එක්ක සංසන්දනය කරද්දී 4060 Ti card එකේ specs දැන් ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පේනවා වගේම යම් කිසි විදිහකට කට් ඩවුන් වීමක් සිද්ධ වෙලා තිබ්බා. ඉතින් මේ කට් ඩවුන්ස් අතරට CUDA cores වල අඩුවීමක් ඒ වගේම bus width එකේ අඩුවීමක් මේ හැම දෙයක්ම account වුණා. ඒ වගේම තමයි මෙතනදී Nvidia සමාගම මේ 4060 Ti එක version දෙකක් විදිහට නිකුත් කරා 8GB සහ 16GB VRAM තියෙන version දෙකක් විදිහට. ඉතින් කොහොම වෙතත් මෙතනදී කියන්න අවශ්‍ය දේ තමයි RTX 3060 Ti card එකක් තියෙන කෙනෙකුට මේ 4060 Ti card එක තේරුමක් වෙන්නේ නැහැ ලොකු අප්ග්‍රේඩ් එකක් නෙවෙයි. හැබැයි ඔයා අලුතෙන් බිල්ඩ් එකකට යනවා නම් එහෙම නැත්නම් පරණ කාඩ් එකක ඉඳලා අලුත් කාඩ් එකකට එනවා නම් එතනදී අනිවාර්යයෙන්ම මේක හොඳ අප්ග්‍රේඩ් එකක් කියන එක. ඉතින් මේ ගැන අපි බලමු performance වලින්ම කොහොමද මේක game plays වලදී perform කරන්නේ full settings යටතේ විවිධ games වල ඒ වගේම package එකේ එන්නේ මොනවද කියලා. MSI RTX 4060 Ti GPU එක fans දෙකක් තියෙන තමත් හුරු පුහුටි ඕනම කේසින් එකකට ගැලපෙන GPU එකක් කියන්න පුළුවන්. මෙතනදී අපිට තියෙනවා back plate එකක් metal design එක. ඉතින් මේක කාඩ් එකේ rigidity එකට වගේම lifetime එක වැඩි කරගන්න අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම මෙතන තියෙන fin design එක හරහා GPU එකට සහ කාඩ් එකේ cooling වල efficiency එක වැඩි කරනවා. මේ එක්කම කාඩ් එකේ තියෙන twin frozen 9 thermal design එක සහ Torx fan 5 design එකත් එක්ක 123ක air flow එකේ වැඩි කිරීමක් මේ අලුත් design එකත් එක්ක MSI සමාගම කරලා තියෙනවා. ඉතින් මේ දේවල් එක්ක අඩු noise level එක වැඩි cooling එකක් මේ fan සරහා ලබා ගන්න පුළුවන්. RTX 4060 Ti card එකේ අපිට HDMI out එකක් සහ display ports 3ක් තියෙනවා. මෙතනදී අපිට displays 4ක් දක්වා power up කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් 3060 Ti එකට වඩා මෙතනදී power requirement එක අඩුයි. 8 pin single slot power එකක් external විදිහට අපිට මෙතනදී ලබා දෙන්න සිද්ධ වෙනවා. RDR2 game එක අපි 1080p වලින් මෙතනදී test කරා ultra settings යටතේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් anisotropic filtering වගේ දේවල් very high යටතේ මෙතන තියෙන DLSS off කරලා Nvidia DLSS යටතේ අපිට වැඩි frame rate එකක් අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. ඉතින් 1080p වලදී settings හැම එකක්ම maximum එහෙම නැත්නම් ultra යටතේ තමයි අපිට මෙතනදී ලැබෙන්නේ 5GB එහෙම නැත්නම් 6GB VRAM එකක් පාවිච්චි වෙනවා. ඒ වගේම කාඩ් එක watt 135ක් වගේ watt ප්‍රමාණයක් තමයි ලබා ගන්නේ. temp එක celsius අංශක 65ක වගේ සීමාවේ තියෙද්දි game එකේ ලොකු scenery එකක් තියෙද්දි වගේම සාමාන්‍යයෙන් indoor settings වලදී මෙතනදී අපිට solid 80-60 අතර frame rate එකක් ලබා ගන්න පුළුවන්.
Hogwarts Legacy game එක 1114/627 කියන resolution එක යටතේ DLSS on විදිහට තමයි play කරන්නේ. මෙතනදී අපි පාවිච්චි කරනවා Ultra කියන preset එක. ඉතින් DLSS 3 support කරනවා විශේෂයෙන්ම RTX 4060 Ti card එක. ඒ වගේම Hogwarts Legacy එකත් මේක support කරනවා. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් 144 විදිහට අපිට ඊටමත් solid frame rate එකක් ලබා ගන්න පුළුවන්. කාඩ් එකේ ටෙම්ප් එක සෙල්සියස් අංශක 65ක වගේ රේන්ජ් එකේ තියෙන. ඒ වගේම මෙතනදී DLSS on කරපු ගමන් අපිට බොහොම ලොකු වෙනසක් තියෙනවා power draw එකේ. ඉතින් Nvidia සමාගම මෙතනදී තමන්ගේ ප්‍රොඩක්ට් එක ඊටමත් හොඳට මේ DLSS එක්ක ලොකු performance boost එකක් ගන්න පුළුවන් විදිහට ලබා දීලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් 144 කියන frame rate එක කිසිම ගැටලුවක් නැතුව මෙතනදී ලැබෙනවා. ඒ වගේම ඉන්ඩෝ settings වලට ගියාම game engine එකෙන්මයි මේක render වෙන්නේ. අපිට 200 fps ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනදිත් action packed scenes කීපයක් තියෙනවා. එතනදී frame rate එක වගේම watt ගාන කාඩ් එක ලබා ගන්න ඕගොල්ලොන්ට මොනිටර් කරන්න පුළුවන්. Key and you did careful. I have no patience for traitors. Now, where were we? I'm not giving you anything. Well, perhaps your young friend here will be more helpful. Hello game එක ඊළඟට අපි try කරන්නේ. ඉතින් මෙතනදී 1080p resolution එක 144 වගේම අපිට ultra quality preset එක තමයි පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 6.5GB වගේ VRAM එකක් පාවිච්චි වෙනවා මේ game එකට. ඒ වගේම කාඩ් එකේ temp එක සෙල්සියස් අංශක 65 තමයි තියෙන්නේ. එහා යන්නේ නැහැ මේ Torx 5 fan design එකත් එක්ක. power draw එක 125 watt වගේ තියෙන්නේ. ඉතින් GPU demanding game එකක් විදිහට අපිට මෙතනදී ultra setting එක යටතේ solid 70 fps ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් settings අපිට fine tune කරලා මීට වඩා උනත් ඔයාලට අවශ්‍යයි නම් game play එකකදී ඒක වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා. NFS Heat game එක මෙතනදී අපි 1080p වලින් graphic quality එක ultra විදිහට තමයි play කරන්නේ. ඉතින් බොහොම straight forward විදිහට අපිට settings ටික තියෙනවා. මේ settings යටතේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කාඩ් එකේදී 5GB VRAM එකක් පාවිච්චි වෙනවා. power draw එක 120ක් වගේ තමයි මෙතනදී තියෙන්නේ. ඉතින් මේ දේවල් එක අපිට game එකේදී මොන වගේ frame rate එකක්ද ලබා ගන්න පුළුවන් කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ game එකකදී විශේෂයෙන්ම racing game වලදී 60 fps solid කියලා කියන්නේ අපිට ඉතාමත් හොඳ smooth experience එකක් ගන්න පුළුවන්. 30 fps උනත් ලොකු ගැටලුවක් නැහැ. ඉතින් මේ කාඩ් එකත් එක්ක power draw එක තමයි ලොකුම අපිට gain එක විදිහට තියෙන්නේ. 3060 Ti එකට වඩා 4060 එකේදී අපිට ලොකු power saving එකක් තියෙනවා. ඉතින් අලුත් build එකකට යනවා නම් ඔයගොල්ලන්ට 4060 Ti කියලා කියන්නේ හොඳ තේරීමක් කියලා කියන්න පුළුවන්. විශේෂයෙන්ම power draw එක compare කරොත් ලැබෙන performance වලට.
MSI Gaming X RTX 4060 Ti 8GB මේ graphic card එක වැදගත් වෙන්නේ විශේෂයෙන්ම 1080p ගේමින් කරන ඔයාට. ඉතින් විශේෂයෙන්ම මේ තියෙන performance එක සාමාන්‍ය වීඩියෝ එඩිටර් කෙනෙකුට උනත් මේ කාඩ් එක ප්‍රමාණවත් වෙනවා. ඔයාට ලොකු VRAM requirement එකක් නැත්නම් සාමාන්‍ය වීඩියෝ එකක් එඩිට් කරගන්න ලොකු color adjustment සහ multi camera යන්නේ නැත්නම් 8GB VRAM කියලා කියන්නේ තාමත් sufficient. හැබැයි ඉදිරියේ තියෙන ස්ටෑන්ඩඩ් එකක් විදිහට 4K 8K gaming වලට 2K gaming වලට switch වෙමින් ඉන්න community එකට මෙතනදී online වල reviews බලුවොත් යම් කිසි විදිහකට මේ කාඩ් එකට ඇඟිල්ල දිගුවීමක් සිද්ධ වෙනවා. හැබැයි අපේ ලංකාවේ විශේෂයෙන්ම බහුතරයක් අපි තවමත් 1080p වලින් තමයි ගේම් කරන්නේ. ඉතින් ඒ වගේ ගේමින් බිල්ඩ් එකක් හදනවා නම් ඔන්න 4060 Ti කාඩ් එක ඔයාට හොඳ ඔප්ෂන් එකක් කියන්න පුළුවන්. 3060 Ti ඉඳලා අප්ග්‍රේඩ් එකකට බලාපොරොත්තු වෙනවා නම් මේක හොඳම ඔප්ෂන් එක වෙන්නේ නැහැ කියන එකත් අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍යයි. ඉතින් එහෙමනම් මේ වගේ වීඩියෝස් දිගටම අරගෙන එනවා. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.